ස්ට්‍රෙච් මාක්ස් වලට නියම විසඳුමක් අරගෙන මම අද ආවා. දැන් කාලේ ගොඩක් අයට පොදුවේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ ස්ට්‍රෙච් මාක්ස් කියන්නේ. ඉතින් මේ කැතට සමේ තියෙන ඇඳීම් ඉක්මනින්ම සුව කරගන්න ස්වභාවික ක්‍රමයක් මගෙන් ගොඩක් අය ඉල්ලුවා. ඉතින් අන්න ඒ නිසා ඔන්න මම ඉක්මනින්ම ඔයාට අද කියලා දෙන්න හදන්නේ කොහොමද මේ සත්කාරය කරගන්න කියලා. මේ සත්කාරය පියවර දෙකක් යටතේ තමයි කරන්න තියෙන්නේ. අනිවාර්යෙන්ම මේ ස්ටෙප්ස් දෙකම ඔයා එක දිගට කරන්නම ඕනේ. ඉතින් මුලින්ම අපි ස්ක්‍රබ් එකක් කරගෙන ඉන්න ඕනේ. අපි දැන් බලමු ස්ක්‍රබ් එක හදාගන්නේ කොහොමද කියලා. පිරිසුදු භාජනයක් අරගෙන සීනි තේ හැඳි එකක් එකතු කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් දෙහි තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් ඔලිව් තෙල් තේ හැඳි දෙක ප්‍රමාණයක් එකතු කරලා හොඳට කලවම් කරලා ස්ක්‍රබ් එක හදාගන්න. අපි දැන් යමු ස්ක්‍රබ් එක කරන විදිය බලන්න. මෙන්න මේ විදිහට ස්ක්‍රබ් එක අරගෙන ඔයාගේ ස්ට්‍රෙච් මාක්ස් තියෙන තැන්වල හොඳට ආලේප කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඇඟිලි තුඩු වලින් තද කරන්නේ නැතුව සාමාන්‍ය විදිහට ඔයා හොඳට මේක රවුම් මතට ස්ක්‍රබ් කරගන්න ඕනේ. එතකොට අපේ සමේ තියෙන රළු ගතිය ඉවත් වෙනවා. මේ ස්ට්‍රෙච් මාක්ස් තියෙන තැන් මෘදු වෙන නිසා ඊළඟ පියවරේදී ඒ කරන සත්කාරය හොඳට සමට උරා ගන්නත් උදව් වෙනවා මේ ස්ක්‍රබ් එක කරාම. ඉතින් මේ විදිහට මම කරලා දෙන්නන විදිහට ඔයාගේ ස්ට්‍රෙච් මාක්ස් තියෙන තැන්වල මේ සත්කාරය හොඳට ස්ක්‍රබ් එකක් විදිහට කරගන්න ඕනේ. ඊට පස්සේ මේක විනාඩි 5ක් විතර කරලා හොදන්නේ නැහැ. මේක ටිෂු එකක් අරගෙන පිහදලා ඉවත් කරන්නයි තියෙන්නේ. දැන් අපි යමු ඊළඟ පියවරට. ඊළඟ පියවරේදී තියෙන ස්ට්‍රෙච් මාක්ස් ඉවත් කරන ක්‍රීම් එකක්. මේ ක්‍රීම් එක හදාගන්නේ කොහොමද කියලා දැන් බලමු. මුලින්ම පිරිසිදු භාජනයක් අරගෙන වැස්ලින් නැත්නම් පෙට්‍රෝලියම් ජෙල් ඔයාට පුළුවන් තේ හැඳි භාගයක් එකතු කරන්න. ඊට පස්සේ කොමාරිකා ජෙල් තේ හැඳි දෙක ප්‍රමාණයක් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න ක්‍රීම් එකක් වගේ එනවා අන්තිමටම. මෙන්න මේ විදිහට අරගෙන ඔයා අපි මුලින්ම ස්ක්‍රබ් කරලා පිහදපු තැන මේක ගාන්න ඕනි. ක්‍රීම් එකක් නෙමේක. මේක විනාඩියක් දෙකක් හොඳට මසාජ් කරලා සාමාන්‍ය විදිහට එන්න මේක සෝදන්න යන්න එපා. ගොඩක්ම හොඳයි මේ ස්ටෙප්ස් දෙකම ඔයා රාත්‍රී කාලයේදී කරනවා නම් ඔයාට රාත්‍රී කාලයේදී කරන්න අපහසු නම් ඔයාට පහසු වෙලාවක කරන්න කමක් නැහැ. අනිවාර්යෙන්ම මතක තියාගන්න ස්ක්‍රබ් එක කරාට පස්සේ මේ ක්‍රීම් එක ඔයා ඇප්ලයි කරන්නම ඕනේ. මේ සත්කාරය කරන කලින් මේ දෙක හදලා තියාගන්න. ඊට පස්සේ එක දිගට ඔයාට කරන්න ලේසි. ඒ කියන්නේ ස්ක්‍රබ් එකයි ක්‍රීම් එකයි. හැබැයි කරන වෙලාවට ස්ක්‍රබ් එක හදා ගන්නවා නම් තමයි හොඳ. ක්‍රීම් එක ඔයාට හදලා මාසයක කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ සත්කාරය කරලා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්නත් ඔයාට පුළුවන් වෙනවා. මේ සත්කාරය එක දිගට දවස් 7ක කාලයක් ඔයාට කරන්න පුළුවන්. දවස් 7ක් කරාට පස්සේ ඔයාට ස්ට්‍රෙච් මාක්ස් වල ඇදීම් සලකුණු හිමීට අඩු වෙනවා බලා ගන්න පුළුවන්. දවස් 7ක කාලයක් එක දිගට කරාට පස්සේ ඔයාට පුළුවන් සතියට දවස් 3ක කාලයක් කරන්න. මේ විදිහට මාසයක කාලයක් කරලා ප්‍රතිඵල ලබා ගන්න. ඉතින් තවත් මේ වගේ ඔයාගේ ප්‍රශ්නයකට විසඳුමක් ස්වභාවික ආකාරයකින් අරගෙන මම ඉදිරියටත් එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මෙන්න මේ වගේ අපත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.